උඹලගේ තාත්තලාට කියා ගන්න බැරි දේවල් මම මේ උඹට කියන්නේ. අම්මලා තාත්තලාගෙනුත් වැරදි අඩුපාඩු වෙනවා. උඹලා අපි වගේ සාමාන්‍ය කපරාදු කරපු නැති ගෙවල් වල ඉන්න මිනිස්සුත් ඔයට කියන ටාගට් වලට ගියා. ඒ ප්‍රශ්නේ අල්ලගෙන ඉන්න තරමට ළමයි ඔයාට පීඩනේ වැඩි. ඔයාට දරා ගන්න වෙන ප්‍රමාණය වැඩිම. මේ මෙතන ගමන මෙතන නම් අපි පටන් ගන්න ළමයි අපේ ටාගට් එක තියෙන්නේ මෙන්න මෙතන. A9ක්. එහෙම නැත්තම් ළමයි කැම්පස් එක. එහෙම නැත්තම් ළමයි ડોක්ටර් කෙනෙක් වෙන එක. ඔයගොල්ලන්ට එක එක කට්ටියගේ එක එක හීන තියෙනවා. එහෙම නැත්තම් ළමයි BMW එකක් ගන්න එක. හැබැයි ළමයි ඔයාලා හිතන්න මේ ඉන්න තැන සමහර විට තට්ටු 4ක ගෙයක් හදන එක සුපිරි ගෙයක් හදන්න ඕන. ඔන්න ඔයගේ ළමයි අනාගත ඉස්සරහ ඔයා දැකලා තියෙනවනි මොනවා හරි පැත්තක් මම යන්න ඕනි කියලා හිතපු පැත්තක් තියෙනවනි මගේ පුතාලා. ළමයි මේ ඕගොල්ලොන්ගේ මේ ෆෝකසින් එක ඒගොල්ලෝ ෆෝකස් කරන එක මෙන්න මේ කියන කෑල්ලෙන් කොහේ හරි තැනකින් පිටට දාගත්තොත් සමහර විට එහෙම පිට යන තැන් තියෙනවා. ඔය වගේ ප්‍රේම සම්බන්ධතාවයක්. එහෙම නැත්තම් තාත්තගේ මොනවා හරි ප්‍රශ්නයක් බීලා එනවා. සමහර විට අම්මා කරන මොනවා හරි වෙනස්කමක්. මිනිස්සුනේ පුතේ අම්මලා තාත්තලාගෙනුත් වැරදි අඩුපාඩු වෙනවා. ඒගොල්ලොත් සමහරට බීලා එනවා අම්මා තාත්තා ගහ ගන්නවා. සමහර විට තාත්තා නැහැ, සමහර විට සල්ලි නැහැ. හැබැයි මගේ පුතේ මතක තියාගන්න ඔයාලා මේ යන ගමනේ වෙන කිසිම මම අයියා කෙනෙක් විදිහට කියන්නේ මගේ නංගිලාට මගේ මල්ලිලාට මම මේ කියන්නේ මං ආදරෙයි උඹලා කට්ටියට. මං ආස නැහැ. මගේ A9ක් අඩු වෙනවට මං ආස නැහැ. මගේ A1ක් B වෙනවට මං ආස නැහැ. මං ආසයි මගේ B1 A වෙනවට. මං ආසයි A9 50 100 වෙනවට. මං ආසයි A9 100 300 වෙනවට මං ආසයි. උඹලා කට්ටියම hina වෙලා මේ හැම හීනයක්ම සමහර මිනිස්සුන්ට දැන් මේවා හීනම තමයි. මේ A9 කියන එක හීනයක්. කැම්පස් එක කියන්නේ හීනයක්. ડોක්ටර් කෙනෙක් වෙනවා කියන්නේ පයිලට් වෙනවා කියන්නේ හීනයක්. හැබැයි පුතේ මතක තියාගන්න උඹ අපි වගේ නැති බැරි මිනිස්සුත් මේ ගේවල් කරා. උඹලා අපි වගේ සාමාන්‍ය කපරාදු කරපු නැති ගෙවල් වල ඉන්න මිනිස්සුත් ඔයට කියන ටාගට් වලට ගියා. හැබැයි වෙන දේ තමයි මොනවා හරි දෙයක් ළමයි මේ යන ගමන ෆෝකස් එක තියෙන්න ඕනේ මෙතෙන්ඩම විතරයි. රටේ ලෝකෙ මිනිස්සු ඔයාට එහා පැත්තේ ඉඳගෙන ඉන්න යාළුවා මොන මගුල කරත් කමන්නේ. මොනවා කරත් කමන්නේ. හැබැයි උඹට යන්න ඕනේ ගමනක් තියෙනවා. අර ගමන ගියේ නැත්තම් ඔබ හිතපන් ඔතෙන්ද ගියේ නැත්තම් ඔබ කොහොමද ජීවත් වෙන්නේ කියලා හිතපන්. එක්ක උඹ ගාමට යයි. එක්ක උඹ කුලී රස්සාවකට යයි. එක්ක හමුදාවට දැන් ගන්නෙත් නෑ පුතේ. ගොවිතැන් කරයි. එක්ක 3 wheel එකක් හයර් කරයි. පුතේ කවදාවත් මෙන්න මේ හීන හැබෑ කරගන්න පුළුවන්ද බලන්නකෝ. ඔයා මේ ජීවත් වෙන ගෙදර වටපිටාව ඔය විදිහටමයි තියෙන්නේ. අම්මා අප්පච්චි කන බොන විදිය ඔය විදිහටමයි තියෙන්නේ. හැබැයි මතක තියාගන්න. ඔය දේවල් වෙනස් කරන්න පුළුවන් චරිතයක් උඹ. අපේ ගෙදර ඒ පරිසරය වෙනස් කරපු මිනිස්සයා මම. ඒක ගැන මම ඇත්තටම ආඩම්බරයි. මම ඇත්තටම ආඩම්බරෙන් මම කතා කරන්නේ. මෙතනින් පස්සේ මගෙන් පස්සේ ඉපදෙන පරම්පරාවට මං අය දුක් විඳින්න දෙන්නේ නැහැ. දුක කියන දේ මම දැනෙන්න දෙන්නේ නැහැ. මම පොඩි කාලේ දුක් විඳා මගේ අම්මට අප්පච්චිට පුළුවන් විදිහට මට කන්න දුන්නේ මේ මිනිස්සුන්ට බුදු බවත් වෙන්න. හැබැයි මම දුක් විඳා. සල්ලි නැති බැරිකම් හින්දා මම දුක් විඳපු තැන් එහෙම හැල්ලුවට ලක් වෙච්ච තැන් මිනිස්සු මට hina වෙච්ච තැන් තිබුණා. හැබැයි ළමයි ඒ හින්දා මම මගේ ફોකස් එක හදාගත්තා මෙන්න මෙතෙන් යනවා කියලා. දැන් ළමයි ඔයගොල්ලෝ මට BMW එකක් කියනකොට මිනිස්සු hina වෙයිද මට දැන් hina වෙන්නේ නැහැ. හැබැයි ඒ කාලේ කිව්වනම් hina වෙයි. පිස්සු දරුණ උඹට පුළුවන් ද BMW එකක් පදින්න. මෙහෙම තට්ටු 4ක ගෙයක් කියනකොට දැන් මට hina වෙන්නේ. මේ මාසේ මගේ ආදායම දැන් මේ අවුරුද්දේ මගේ ආදායම ළමයි ලක්ෂ 30 පැන්නා. මේ අවුරුද්ද තමයි මගේ සාර්ථකම අවුරුද්ද. ලක්ෂ 30ක් පැන්නා. එතකොට මට මේ ડોක්ටර් කෙනෙක් ගන්න ලක්ෂ 3යි පඩිය. හැබැයි ළමයි ડોක්ටර් කෙනෙක් අවුරුද්දක් හම්බ කරන පඩිය මම ළමයි එක මාසෙන් ගන්නවා. මේව මට හීන නෙමෙයි. හැබැයි ළමයි මගේ ජීවිතෙත් ඔය වගේ එක එක කඩාවැටීම් හැලහැප්පීම් තිබුණා නැතුව නෙමෙයි. හැබැයි ළමයි මගේ ෆෝකසින් එක මම මෙතනින් ගලවා ගත්තෙම නැහැ. මගේ දුවල පුතාලට මං කියන්නේ විශේෂයෙන්ම මගේ නංගිලට එකට මං කියන්නේ උඹලා කට්ටියට ඉස්සරහට යනකොට එක එක පාරවල් හම්බ වෙයි, යාළුවෝ වෙනස් වෙයි, උඹට වෙනස්කම් කරයි, උඹ පන්තියේ තනි වෙයි, වැඩ කරනකොට මිනිස්සු ඊර්ෂ්‍යයි පුතේ, උඹ කොන් වෙයි, මිනිස්සු පවුලේ මිනිස්සු උඹට ඊර්ෂ්‍යා කරයි, එහා ගෙදර මිනිස්සු උඹට වෛර කරයි. හැබැයි පුතේ මතක තියාගන්න මෙතනින් ඔයා කොහේ හරි තැනකට හැරුණොත් ඔයා ඒ පැත්තට යන්නේ. හොඳට මතක තියාගන්න. ඔයා මොකක් කර ප්‍රේම සම්බන්ධයක් පටන් ගත්තොත් ඔයා කොච්චර හිත හයිය කරගත්තත් නෑ මම මෙතෙන්ට යනවාමයි කියලා හිතුවට කවදාවත් වෙන්නේ. ඔයාට යාළුවෝ වෙනස් වෙනවා කියලා ඔයා හිතාගෙන දුක් වෙවි හිටියොත් මේ පැත්තට යන්නේ.
ඒ තාත්තලා මොනවා හරි අම්මලාගේ ප්‍රශ්න කියලා හිතුවත් ඒ පැත්තට යන්නේ. මගේ පුතාලට ඕගොල්ලෝ දන්නවනේ ළමයි මේ වතුර බෝතලේ මේ වතුර කෝප්පේ බර නැහැනේ. මේ වතුර කෝප්පේ බර නැහැ. දැන් අල්ලගෙන ඉන්න පුළුවන්. හැබැයි ළමයි මේ වතුර කෝප්පේ මම මෙහෙම පැයක් අල්ලගෙන හිටියොත් මගේ අතට අමාරුයි. මේ වතුර කෝප්පේ මම පැය 3ක් අල්ලගෙන හිටියොත් මගේ අත දරා ගන්න බෑ මේ අතින් අල්ලන්න වෙනවා. පැය 4ක් එක දිගට අල්ලගෙන හිටියොත් ඉන්න බෑ. පැය 5ක් ඉන්න බෑ කියනවා. අන්න ඒ වගේ තමයි ළමයි ජීවිතේ ප්‍රශ්න කියන දේවලු. ප්‍රශ්නේ එයි. හැබැයි ඒ ප්‍රශ්න කියන දේවල් නැති බැරිකම් කියන දේවල් ඒවා ඇඟට ගන්න එපා. ප්‍රශ්නේ එයි. ප්‍රශ්නය ආවගෙන් පස්සේ හරි මේක මට විතරක් නෙමෙයි ලෝකේ හැම කෙනාටම එන ප්‍රශ්නයක්. ඕනෙම ප්‍රශ්නයකට විසඳුමක් තියෙයි. කාලයට ඉඩ දෙන්න ඕනේ කියලා ළමයි ප්‍රශ්නය පැත්තකින් තියන්න. ඒ ප්‍රශ්නේ අල්ලගෙන ඉන්න තරමට ළමයි ඔයාට පීඩනය වැඩි. ඔයාට දරා ගන්න වෙන ප්‍රමාණය වැඩි මගේ රත්තරන් පුතේ. ඒ හින්දා ඔයගොල්ලන්ට දැන් මේ යන්න තියෙන්නේ හරි අවබෝධයෙන් යන්න ඕනේ ගමනක්. මෝඩ ළමයි වගේ නෙමෙයි හරි අවබෝධයෙන් යන්න තියෙන ගමනක්. එළියේ මිනිස්සු හැම කෙනාම බලාගෙන ඉන්නේ ඔයාගේ යාළුවෝ කියන જાතිය, ඔයාලගේ නෑදෑයෝ කියන જાතිය. සමහර මිනිස්සු අපේ ගාවට එනවා ළමයි වෛරකාරයෝ විදිහට. මේ දෛවේ ලියවිලා තියෙන විදිහට. සමහර විට ඒගොල්ලෝ හදන්නේම ළමයි උඹට කෙලවන්න. මේ පැත්තක ඉඳන් හූ තියනවා. මොනවා හරි ඔබ බලපං ඔබට මේ ඉංග්‍රීසි වලට ලකුණු 99ක් වුණොත් ලකුණු 100ක් වුණොත් ඔය යාළුවන්ට ඊර්ෂ්‍යාවක් ඇති වෙන්නේ නැද්ද බලපංකෝ? ඇති වෙනවා. බලපන් නැද්ද කියලා. උඹලා හොඳට ලස්සනට කාලා බීලා ඉඳලා ලස්සන ගෙවල් හදලා ඉන්නකොට වටපිටේ මිනිස්සු හූල්ලන්නේ නැද්ද බලපංකෝ? හූල්ලනවා. ඒ හින්දා මගේ ළමයිට කියන්නේ ප්‍රශ්නේයි පුතේ. එක එක අභියෝගෙයි මගේ පුතේ. සමහර වාරී භාගයක ලකුණු අඩු වෙයි මගේ පුතේ. මේ දරා ගන්න බැරි තරම් පීඩනයක් එයි, තනිකමක් එයි, මිනිස්සු hina වෙයි. නැති බැරිකම් ඇඳුමක් නැති වෙයි, හරියට නිදිමත එයි, ලෙඩ වෙයි, දරා ගන්න බැරි තරම් කොයිම තැනක් ආවත් මගේ ළමයිනේ මෙන්න මෙතන අමතක කරන්න එපා. ඔබට ගොඩ යන්න තියෙන්නේ මෙතනම විතරයි. වෙන ගොඩ යන්න තැනක් නැහැ. උඹලගේ තාත්තලාට කියා ගන්න බැරි දේවල් මම මේ උඹට කියන්නේ. උඹලගේ අම්මලාට කියා ගන්න බැරි දේවල් මම මේ උඹට කියන්නේ. මම මේක පන්තියේ මුලින් කිව්වේ නැත්තේ ඇයි දන්නවද? මුලින් පන්තියේ ඕනේ ළමයෙක් එනවනේ. අද අලුතෙන් ළමයිට එන්න පුළුවන් නේ. හැබැයි පන්තියේ මේ වෙනකන් රැඳීලා ඉන්නේ පාඩම තේරුම් ගත්ත මට ආදරේ, මට අර බොක්කෙම් ආදරේ උන් ටික තමයි මේ ඉන්නේ. මට රටේ ලෝකෙ මිනිස්සු හදන්න ඕනේ නැහැ. හැබැයි මට මගේ උන් ටික හදන්න ඕනේ. මගේ කොල්ලෝ ටික, මගේ කෙල්ලෝ ටික දිනවන්න ඕනේ පුතා. මට ඉංග්‍රීසි වලට නෙමෙයි. මට මෙන්න මේ A9ක් අරගෙන දීපන්. මට ඉංග්‍රීසි වලට නෙමෙයි. ඔබ කැම්පස් ගිහින් මට දොස්තර නෝන කෙනෙක් වෙලා පෙන්නපන්. ඔබ BMW නෙමෙයි. හොද්ද ඊට වඩා සුපිරි පදින්න තියෙන මම පැදලා නැති වාහන පැදපන් පුතේ. තට්ටු මම 2 ගයක් හදද්දී ඔබ තට්ටු 5 ගයක් හදපන් මගේ පුතේ. මම කාලා බීලා ඇඳලා ඉන්නේ. මේ මගේ හීනවලට යන්නේ උඹලා අම්මලා අප්පච්චිලා දාඩිය මහන්සියෙන් මට හොයලා දෙන සල්ලි වලින්. ඒ හින්දා මගේ ළමයි කට්ටිය උඹලගේ කරේ තියෙන ලොකු වගකීමක් උඹ ගොඩ යන්න සහ උඹේ මුළු හත්මුතු පරම්පරාවම ගොඩ යන්න තරම් වටිනා චරිතයක් උඹ. ඒක ඉස්සර තිබ්බේ කොල්ලෝ විතරයි කියලා. දැන් ළමයි කෙල්ලෝ කොල්ලොන්ට වඩා ෆෝවර්ඩ්. කෙල්ලෝ තනියම කාර් ගන්නවා හම්බ කරලා. කෙල්ලෝ තනියම ඕනෙම ශේෂ්ත්‍රයක කෙල්ලෝ ඉස්සරහින් ඉන්නවා කොල්ලොන්ට වඩා. ඒ හින්දා මගේ කෙල්ලොන්ට කියන්නේ, මගේ කොල්ලෝ සෙට් එකට කියන්නේ යාළුවෝ මොනවා කරත් කමන්නේ. ඔබේ මේ ටාගට් එක අමතක කරන්න එපා. දවසක මට කෝල් එකක් දෙන්න එපා. අරුණ සර් කියන දේ මං ඇහුවේ නෑ. අද මට මෙහෙම දෙයක් වුණානේ කියලා අර ළමයා කියපු කතාව මට කියන්න එපා. ඒක මට දරා ගන්න හරි අමාරු කතාවක්. එහෙම ප්‍රශ්නයක් වුණොත් මම ආස නැහැ මගේ ළමයි කට්ටියට මම වරදිනවට ආස නැහැ. ඒ හින්දා මගේ ළමයි කට්ටිය මෙන්න මෙතෙන්ද යන්න, මෙතෙන්ද ගිහින් මේ ගේම් එක ඉවර කරගන්න මගේ රත්තරන් දුවේ පුතේ ඔයගොල්ලෝ හැම කෙනාම දිනලා නවත්තන්න. මම මේ කතාව කියන්න මට අයිති දෙයක් නෙමෙයි. කෙනෙක් හිතෙන්න පුළුවන් ඉතින් අරුණ සර්ට මොකද්ද තියෙන කැක්කුම අපි ගැන? අපි බලාගන්න අපේ අම්මා තාත්තා ඉන්නවනේ. සමහර කතා තියෙනවා පුතේ අප්පච්චිට දුවෙක්ට කියන්න බැරි දේවල්. අප්පච්චිට කියන්න බෑනේ මම මෙච්චර දුක් විඳිනවා ඔබ වෙනුවෙන් කියලා. කියන්න බෑනේ. අම්මට කියන්න බෑනේ දුව මම මෙච්චර දුකක් විඳිනවා ඔයා වෙනුවෙන්. එහෙම මිනිස්සුયો කියන්නේ නෑනේ සාමාන්‍යයෙන්. අම්මලා කියන්නේ නෑනේ ළමයිට. එතකොට ඒකට මම ඕගොල්ලෝගේ පවුල ඇතුලේ තුන්වෙනි පාර්ශවයක් විදිහට ඇවිල්ලා මම මේ කියන්නේ ඔය අහිංසක අම්මලා අප්පච්චිලා කොච්චර ගැහුවත්, කොච්චර බැන්නත්, කොච්චර වෙනස්කම් කරත් ඒ මිනිස්සුયો දෙන්නට ඉන්න වටිනම සම්පත තමයි උඹ. උඹට දෙයක් වුණොත්, උඹට වැරදුනොත් ඒ ආත්ම දෙකෙන් වැඩක් නෑ පුතේ. ඒ මිනිස්සු දෙන්නගෙන් වැඩක් නෑ. උඹට හිතෙනවා නම් උඹ මහා නිකම්මේ කිසිම වැඩකට නැති මිනිසෙක් කියලා නෑ.
උඹට උඹ දිහා බලාගෙන ඉන්න රත්තරම් මිනිස්සු දෙන්නෙක් ඉන්නවා. ඒ මිනිස්සු දෙන්න හිතේ තියාගනි. ඒක සමහර පිරිමි අපි ආදරේ පෙන්වන්නේ නැහැ ළමයි. ඉතින් තාත්තලා මූණ ඉඹිනවද කියන්නකෝ නෑනේ. මූණ ඉඹින්නේ නැහැ. හැබැයි සමහර වෙලාවට ඕගොල්ලෝ මතක තියාගන්න ළමයි අම්මට වඩා ඔයාලගේ තාත්තා ඔයාට ආදරේ. මතක තියාගන්න හොඳට මතක තියාගන්න. ඔයා ලකුණු අම්මට කියන හැබැයි ඔයා දන්නවද? අප්පච්චි කන්දීගෙන අහගෙන ඉන්නවා කෙල්ලගේ ලකුණු කොහොමද දන්නේ? කන්දීගෙන අහගෙන ඉන්නවා. අපිටත් පුරුදු නෑ තාත්තට ලං වෙලා. ඔයා ගිහින් අම්මගේ මූණ දිහා බලාගෙන මූණ ඉඹිනකොට තාත්තා හොරෙන් බලාන මංගාවටත් ඒකද දන්නේ නෑ. හැබැයි අපි ගියේ නෑනේ. අපිටත් පුරුදු නෑ අප්පච්චිගේ මූණ ඉඹින්න අත ගන්න. අපේ අම්මගේ මූණ ඉඹිනවා. අම්මගේ මූණ අත ගන්නවා. අප්පච්චි එයත් ආසයි. අනේ ඉතින් එයත් හැමදේම කරන්නේ ඔයා වෙනුවෙන්. එයත් බලන් ඉන්නවා. මගේ කෙල්ල මංගාවටත් ඒකද දන්නේ නෑ. අලුතෙන් අවුරුද්දට ගවුමක් ගෙනල්ලා දීලා ඒකේ ලස්සන පෙන්නනවා ගිහින් අම්මට. අප්පච්චි ඈත ඉඳන් බලනවා. අනේ ලස්සනයි මගේ කෙල්ල අද. ලස්සනයි ඒ ගවුමට. හරි හැඩයි මගේ දුව. ඒ තාත්තලා හිමයි. පෙන්නන්න නැති ආදරයක් තියෙන්නේ. අම්මලා විවෘතයි. අම්මලා කියන්න තියෙන දේ කියනවා. බයිනවා නම් බයිනවා. කනට ගැහුවා වගේ බනින්නේ. අර හිතේ තියාගෙන ඉන්නේ. බලන්නකො ඔන්න ඕගොල්ලෝගේ ගෙවල් වල වැඩිපුර බනින්නේ අම්මද තාත්තද කියන්නකො. අම්මා. ඇයි අම්මට ළමයි අර හිතේ දේවල් තියාගෙන ඉන්න බෑ. තාත්තා හිතේ හිර කරගෙන ඉන්න මිනිස්සෙක්. අම්මා කියනවා. ඒ කියන දේවල් ළමයි අර ඔයාට හිතරි දෙන්න ඇති සමහර විට. හැබැයි අම්මනේ පුතේ. ඒ දේවල් අර බරපතලක් නැතුව ඔහේ කියවන වචන. එයාට අර කටවල් වලට පාලනයක් නැතුව ඔහේ කියන්නේ. ඒ කියන වචනයක් අල්ලාගෙන අම්මට වෛර බඳින්න යන්න එපා. අම්පච්චි ආදරේ නැහැ කියලා අප්පච්චිලා ගැන එහෙම හිතන්න එපා. ඒ අපේ අප්පච්චිත් එහෙමයි. මේ කතා කරන මගේ අප්පච්චිත් එහෙමයි. මගේ දුවල පුතාලා හැම කෙනාම අනේ මං ආදරේනේ ආදරේ හින්දානේ මම මේ හැමදේම කියන්නේ. තාත්තලාට කියන්න බෑ ඔය දේවල්. අම්මලාට කියන්න බෑ ඔය දේවල්. සමහර විට අයියට මේ දේවල් දැනෙන්නෙත් නැතුව ඇති. මම මේ පිට මිනිස්සෙක් විදිහට මං කියන්නේ. උඹලා අම්මලා අප්පච්චිලාගේ හීන හැබෑ කරන්න ඕනේ. ඔය දුක් විඳින දේවල් ටික හැමදාම දුක් විඳින්න දෙන්න එපා පුතේ. ඔය දේවල් නතර කරලා ඒ මිනිස්සු hina වෙලා සතුටින් අවසාන මැරෙන මොහොතේ හරි සැනසීමේ සැප කියන්නේ මොකද්ද කියන එක පෙන්නලා මැරෙන තැනට වැඩ කරපන්. මගේ ළමයි සෙට් එක. යක්කු වගේ වැඩ කරපියව. රෑ දවල් නැතුව මහන්සි වෙයි හෙම්බත් වෙයි. ඔබ හිතට ගනින් මම මේ වැඩ කරන්නේ මම ගොඩ යන්න නෙමෙයි. මගේ මුළු පරම්පරාවම ගොඩ යන්න ගහන ගේමක් මම මේක. මම ගොඩ යන්න නෙමෙයි. මගේ අම්මා අප්පච්චි වෙනුවෙන් ගහන ගේමක් මේක. හිතට හයිය ගනින්. වෙන කිසි දෙයක් ඕනේ නැහැ ගොඩ යන්න. ඔබ හිතා ගනින් අම්මට මං කියන්නෙත් නැහැ. අරුණ සර් කියෝ වගේ සමහර දේවල් අපි කෑ ගහලා කියන්න ඕනේ නැහනේ. ඔබ හිතෙන් කතා කරපන්. ඔබට බැරි ගහන තැන්වල අම්මා ඔබ හිතෙන් කියපන්. අම්මා මම මේ ඇහැරගෙන ඉන්නේ ඔබ වෙනුවෙන්. එහෙම කියපන්. අප්පච්චි මම මේ ඇහැරගෙන ඉන්නේ මම මේ ගේම ගහන්නේ ඔබ සතුටින් තියන්න. ඊට වඩා වෙන දෙයක් ඕන වෙන්නේ නැහැ මගේ දුවල පුතාලට. මම හිතනවා මගේ පන්තියෙන් එහෙම දේවල් වෙන්නේ නැති වෙයි. මම මේ කතාව වෙන පන්තියක කියන්නෙත් නැහැ. මට මේ 10 පන්තිය මට කියන්නම්ම කියලා හිතාගත්ත අර සිද්ධිය වුණාගෙන් පස්සේ මොකද වැරදි වෙන්න තියෙන වැඩිපුර අවස්ථාවක් තියෙන පන්තිය තමයි 10 වසර. මට හොඳ කොල්ලෝ ටිකක් ඉන්නවා. මට හොඳ කෙල්ලෝ ටිකක් ඉන්නවා. දිනන්න පුළුවන් හයිය තියෙන පපුව පැලෙන්න ආදරේ තියෙන මනුස්සකම තියෙන ලෙන්ගතුකම තියෙන කොල්ලෝ ටිකක් මට ඉන්නවා. දිනපන්. දිනලා මේ ගේම් එක අවසන් කරපන්.